ජයගමු ශ්‍රී ලංකා ජූනි 7 සහ 8 මැක්කේස ක්‍රීඩාංගණයේදී. වසර 20කට ආසන්න කාලයක සිට අතරමඟ නැවතී ඇති මාර්ග සංවර්ධන ව්‍යාපෘතියක් පිළිබඳවයි මේ කතාව. පුවත වාර්තා වන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ. මේ නුවරඑළිය සහ මහනුවර දිස්ත්‍රික්කවලට මායිම්ම ගලා බසින ආකර ඔය. ඔය තරණය කිරීම සඳහා කොන්ක්‍රීට් පාලමක් ඉදිකිරීම ආරම්භ කර තිබුණේ 1999 වර්ෂයේදී. නමුත් එම පාලම ආගරෝය ගම්මානයට හෝ නාවලපිටිය අලුත්කම ගම්මානයට හෝ සම්බන්ධ නොකරම පාලම ඉදිකිරීම් අතරමක නැවතී ගොස් තිබුණා. ඒ හේතුවෙන් එම ගම්මානවල ජීවත් වූ ජනතාවට සිදු වී ඇත්තේ අඹකමුව සහ නාවලපිටිය නගර කරා ගමන් කිරීමට කිලෝමීටර් 7කට ආසන්න දුරක් ගෙවා වෙනත් විකල්ප මාර්ග භාවිත කිරීමටයි. ඇට නුවර ප්‍රධාන මාර්ගයේ නාවලපිටිය සහ ගිනිගත් හේන අතර යම් ආපදා තත්ත්වයක් ඇති වුවහොත් බිශ්‍රේණිය විකල්ප මාර්ගයක් ලෙසත් මෙම කොන්ක්‍රීට් පාලම සහිත මාර්ගය නම් කර තිබෙනවා. ජනතාව පවසන්නේ වර්ෂාදිනවලදී ඔය හරහා ගමන් කිරීම බොහෝ අවදානම් බවයි. අපි කියන්නේ මේ පාලම හදලා දෙන්න කියලා. පාලම හදලා තියෙන්නේ දැන්. ඉතින් අපිට යන්න දෙන්න විදියක් නැහැ. වතුර කාලයට වතුර වැඩි. මේ ගොඩ අලුගම පැත්තේ බලන්තොට පැත්තේ ඔක්කොම ළමයි අඹගම ඉස්කෝලේට යනවා. ඒ නිසා යන්නත් නැහැ. මිනිස්සු දලු ගෙනල්ලා කරේ තියලා තමා දලු ගෙනියන්නේ. කරේ. ඊගාලේ ඇලින් පැනලා තමා දලු ගෙනියන්නේ. නගින්ට බෑ මෙතන පාලම හදලා ඔක්කොම කරලා තියෙන්නේ. කියන බැම්ම ගහලා මේ නුවර දිස්ත්‍රික්කේ මේ මහනුවර දිස්ත්‍රික්කේ. අපි දෙකෙන් එකටකට යන්න අපිට මේක පුරවලා පාලම හදලා තියෙන්නේ දැන්. ඉතින් මේ වැඩේ කරලා තිබ්බට පාලම හදලා තිබ්බට වාහනයක්වත් යන්න බෑ. ඉනිමගක් හරි මෙතන තමයි අපි යන්නේ. පාලමේ යට වෙන්නේ නැහැ. පාලමේ යන්න එන්න බෑ. වතුර පාලමේ ගානට එනවා. කියන්නේ වතුර මේ ඔක්කොම ගහනවා යට. ගන්න වතුර ගහනවා. ඒ කියන්නේ මිනිස්සු දලු ගෙනල්ලා ළමයි ගෙනල්ලා ඉරපම් බංගුවක් ගහවට මේ මිනිස්සු එගොට ඇවිල්ලා යනවා. ඉස්කෝලේ යන්න බැරුව ළමයි අඹගම ඉස්කෝලේ මධ්‍යම විද්‍යාලයට යනවා. රම්බු පිටිස්කෝලේට යනවා. බලන්තොට නාලපිටිය ගිනිගත් තේනේ අඹගම. කොරුණු යන්නේ මේකෙන් තමයි. ජනතාව බලධාරීන් ගින්නilla සිටින්නේ පාලම අපලන් වීමට පෙර කඩිනමින් ප්‍රතිසංස්කරණය කර ජනතාවට සහනීය සලසා දෙන ලෙසයි. මේ අපේ ගමේ තිබෙන ඓතිහාසික පාලමක් මහනුවර දිස්ත්‍රික්කයත් නුවරඑළිය දිස්ත්‍රික්කයත් දෙක යා කරමින් මේ පාලමෙන් එගඩ වෙලා මීටර 500ක් යනකොට කාපට් පාර මේක 94 95 හදලා තියෙනවා. නමුත් තාම කිසිම මිනිසෙකුට ප්‍රයෝජනයක් ගන්න බෑ. පාලමේ වැඩ ඉවර කරලා. ඒ නිසා පාලමට ගොඩ වෙන්න ඉනිමන් තියලා ගොඩ වෙන්න විදිහට තියෙන්නේ. මිනිසුන් ප්‍රයෝජනයක් නෑ. දැන් වසර 25ක් 30ක් විතර වාගේ ප්‍රයෝජනයක් නැතුව තමයි දෙපැත්තේ මිනිසු දුක් විඳිනවා. මෙතනින් අඹගම මහා විද්‍යාලයට අඹගම ප්‍රාදේශීයකම් කාර්යාලය, අඹගම ප්‍රාදේශසභාව, ඒ වගේ ආයතන වලට යන්නත් පාසල් ළමයි විශාල පිරිසක්. දෙකින්ද අලුත්ගම කියන ප්‍රදේශයේ ගම්මානවල ළමයි මෙතනින් පාසල් යන්න පුළුවන්. රැකියාව වලට යන විශාල පිරිසකට රැකියාව වල යාම සඳහා කෙටිම මාර්ගයක් යන ආගරය හරහා අඹගමුවට යන්න. නමුත් මේ වැඩ ඉවර කරලා නැති නිසා එගොඩයි යා කරලා පාලම තිබෙනවා. මිනිසුන් ප්‍රයෝජනයක් ගන්න බැරුව ඉන්නවා. අපි මේවා ගැන අපි ආයතන දැනුවත් කරලා තිනවා අවුරුදු ගානක් තිස්සේ. සාමයේ දේ සිදුවිලා නැහැ. අපි බලාපොරොත්තු වෙන දැන් මේ අවස්ථාවේදී හෝ මේ ගැන දැකලා බලලා මේ පාලම සම්පූර්ණ කළ මිනිසුන්ට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් විදියට සකස් කරලා දෙනවා නම් හොඳයි. එහෙම නොවුනොත් මේක තව ඇහි කීපයක් කරනකොට මේ ක්‍රමානුකූලව හේදිලා ගිහිල්ලා පාලමත් ඇලට වැටලා තියෙයි. ඉතින් මේක රිනිමගක් තියලා ගොඩ වෙන කිරිද විදියට පාලම දැනට තියෙන්නේ. අමකට ගම් දෙකක් යා කරලා පාලමක් හදපුවාම මේකේ ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. මොකද පාලම හැදුවා ප්‍රයෝජනේ අපිට නැති වෙලා තියෙනවා. දැන් අපි කියන්නේ හදපු පාලම අපිට ප්‍රයෝජනේ. අපි කියන්නේ පාලම හදලා ගම් දෙක යා කරලා ප්‍රයෝජනේ ගන්න බැරුව නින්නේ. දැන් මිනිස්සු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් විතර මේ දෙපැත්ත පුරවලා පස්සට ගිහින් අතන අර අඩි 8ක් ඇති. අර ඒ කොට. ඒ ටික පෙරවන නම් එතන ඒක සම්බන්ධයි. රටේ බලධාරි මේ පිනොඳ තමන්ගේ ඉදිරිපත් වෙලා ඉතා එක්මුණ මේ පාලමේ වැඩ කටයුතු නිමවට පාලමේ දෙපැත්ත පුරවලා සකස් කරලා මිනිස්සු ගමන් කරන්න මිනිස් පහසු සලසන්නට අවස්ථාව සකස් කර දෙන ලෙසට අපි ආර්නිකු ඉල්ලා සිටිනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.